යවුන් පුරේ සහ කුණුකසල සහ වෙනද්දා සම්බන්ධයෙන් විශාල වශයෙන් කතා බහට අටපුර ලක් වෙලා තියෙනවා. ප්‍රචාරය උනේ මේක අම්මන්ත්‍ර දිශී පාර්ලිමේන්තු මන්ත්‍රී කරුණා අමලරාජපක්ෂ මහත්මයා විසින්. මේක සත්‍ය දෙයක් නම් සාධාරණ දෙයක් නම් එහෙම පෙන්වුවට කමක් නැහැ. කෙසේ නමුත් අපි මේකට පිළිතුරු දී යුතුයි. කුණුකසල කියන දේ එකතරේට අස් කරන්න බෑ. 11 වෙනිදා වෙනකනුත් අපි අස් කරා. හැබැයි 12 13 14 15 යන දවස්වල අපි අවුරුදු නිමාඩු සියලුම දෙනාට ඒක නිසා වැඩ කරන්න කම්කරුවෝ නැහැ. මොකද රොබෝවරු නෙවෙයි වැඩ කරන්නේ. මිනිසුන් වැඩ කරන්න ඕනේ. ඒ නිමාඩු ගිහිල්ලා. ඉතින් 15 වෙනිදා තමයි නාමලරාජපක්ෂ මහත්මයා ගිහිල්ලා තියෙන්නේ. මේක බලන්න මම හිතනවා එතුමා හදිසි වුණා වැඩි කියලා. අපිට මාසයක්වත් අඩුම තරමේ වුණා. මොකද අපි මාස 3කට කලින් තමයි සූදානම් වෙන්නේ. විදිහට එතුමා තරුණෙක් විදිහට දෙයක් කියන්න කලින් ඊට වඩා කල්පනා කරලා බුද්ධිමත්ව කටයුතු කරා නම් හොඳයි කියන එක. ඉතින් එතුමාලා ඒ දාපු වීඩියෝ එකේ තිබුණා ගහ සම්පූර්ණ ගිනි තියලා කියලා. ඉතින් ඒක ගිනි තියලා මේක මැරිච්ච පළු ගහක් නේ. ඒ වගේම ඔය දැන් කියන දේවල් තිබුණ නෑ ඇත්ත වශයෙන්ම. ඒවා කවුරු ගෙනත් දාලා හෝ ඒගොල්ලෝ දේශපාලන වාසියක් සඳහා තමයි ඒක මේක ලදී. අපි යෝන්පුර එහෙම කිසිම ගැටලුවක් නෑ. මීට පෙර යෝන්පුර 3ක් අපි ක්‍රියාත්මක කරලා තියෙනවා. ඒ යෝන්පුර 3ේම මේ වගේ ප්‍රශ්නයක් ඇති වෙලා නැහැ. මේ තමයි මේ වගේ ප්‍රශ්නයක් ඇති වෙච්ච ප්‍රථම අවස්ථාව. පළවෙනිදා ඉඳලා අපේ යෝන්පුර භූමිය සුද්ධ පවිත්‍ර කිරීමේ කටයුතු ආරම්භ කළා. ඒ වැඩ කරපු සාමාන්‍ය පිරිසත් අවුරුද්දට ගෙදර යන්න ඕනේ. ඒ නිසා අපි ඔවුන්ට සතියක පමණ නිවාඩු කාලයක් ලබා දුන්නා. නැවතත් ඔවුන් නිවාඩු අවසන් කරලා ඇවිල්ලා නැවතත් සුද්ධ පවිත්‍ර කටයුතු කිරීමේ කටයුතු ආරම්භ කළා තියෙනවා. ඉතින් මේ අතරතුර කාලයේදී තමයි මොවුන් මේ ගිහිල්ලා යෝන්පුර ප්‍රදර්ශන කලාපයේ භූමියට එහි තිබුණායයි කියලා යම් යම් ඡායාරූප වගයක් අන්තර්ජාලයට මුදහැරලා තියෙනවා. මේ ක්‍රියාකලාපය ඇත්තටම බොහොම අදම දේශපාලන පටු අරමුණු ඉෂ්ට කර ගැනීම සඳහා භාවිතා කරපු දෙයක් විදිහට තමයි අර්ථකථනය කරන්නේ. බුද්ධිමත් ජනතාවට කියනවා මේ ක්‍රියාව පිළිකුලෙන් යුතුව හෙලා දකින්න. නාම රාජපක්ෂ මන්ත්‍රීතුමනි, ඔබට යෝන්පුරයේ ගැන ලබා දීමට අවශ්‍ය නම්, ඒ පිළිබඳ අවබෝධයක් ලබා ගැනීමට අවශ්‍ය නම්, ශ්‍රී ලංකා යවුන සමාජ සම්මේලනයේ විදිහට අපි ඕන වෙලාවක බැඳිලා ඉන්නවා. ඔබ එන්න ජාතික තරුණ සේවා සභාවට අප සතුව සියලුම රූපරාම්, ඡායාරූප සහ ඒ සඳහා සහභාගී වෙච්ච සියලුම පිරිසගේ නාමලේඛන තියෙනවා. ඔබට ඔවුන් සමග සාකච්ඡා කරලා යෝන්පුරයේ පිළිබඳ අධ්‍යක්ීමක් සහ යෝන්පුරයේ පිළිබඳ අදහසක් අරගෙන මාධ්‍යයට ප්‍රකාශ කරන්න පුළුවන්.